අයිබෝන් කියලා පිළිගන්නවා අපේ ඊළඟ React.js වීඩියෝ එකකට. අද අපි කතා කරන්න හදන්නේ state and life cycle. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා React props කියන්නේ මොනවද සහ React props අපි හදාගන්නේ කොහොමද? එතකොට අපි තවත් කතා කරා React prop types කොහොමද අපි අපේ හදාගෙන component එකට දාගන්නේ කියන එක. ඔයාලා මේ ගැන බැලුවේ නැත්නම් ඔයාලා කලින් වීඩියෝ එකට ගිහිල්ලා බලලා ඉන්න. එතනදී ඔයාලට බලා ගන්න පුළුවන් අපි කොහොමද component එකක් හදාගන්නේ function එකක් විදිහට අපි කොහොමද component එකක් හදාගන්නේ සහ props පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ගැන අපි වැඩිදුර කතා කරා. අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ React component එක state එක සහ life cycle එක ගැන. අපි මේ ගැන කතා කරලා අපි React hooks ගැන කතා කරමු. මොකද හේතුව ඔයාලා මේ component එක life cycle එක සහ ඒකේ state එක කොහොමද maintain කරන්න කියන දේ ගැන ඔයාලා ඉගෙන ගත්තොත් එහෙනම් ඔයාලට idea එකක් ගන්න පුළුවන් කොහොමද React hooks පාවිච්චි කරන්න කියලා. මම මේක කියලා දෙන්න මම පාවිච්චි කරන දැන් මේ කලින් අපි මුලින්ම අපි පටන් ගත්තේ function එකක් විදිහට React component එක හදලා. අපි මුලින්ම කතා කරා අපිට React component එකක් හදනකොට එක්ක අපිට කරන්න පුළුවන් ඒක function එකක් විදිහට හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට class එකක් හදා ගන්න පුළුවන් කියලා. ඉතින් මම දැන් අද හදන්නේ class එකක් විදිහට component එකක් හදලා ඔයාලට life cycle methods ගැන සහ class එකේ state ගැන අදාළ කරන component එකේ state එක ගැන ඔයාලට කියලා දෙන්න. ඒක නිසා මම මෙතන තව folder එකක් හදා ගන්නවා clock කියලා. මොකද මම හදන්නේ අලුත්ම component එකක් හැබැයි ඒක class එකක් විදිහට function එකක් විදිහට නෙමෙයි. ඒක නිසා මම ඔයාලට මේක ඉක්මනින් හදලා පෙන්නන්නම්. index.js file එක මම හදා ගන්නවා කලින් විදිහටම. එතකොට මට පුළුවන් මේක class එකක් හදන්න. මොකද්ද clock කියලා. එතකොට මම මේක extend කරන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි class component එකක් හදනකොට React ලගේ තියෙනවා component කියලා class එක. අපිට ඒ class එකෙන් extend කරන්න පුළුවන් අපේ class එක. එතකොට අපි හදන class එක මේ super class එකකින් අපිට extend වෙන නිසා අපිට අපේ එක component එකකට පාවිච්චි කරන්න පුළුවන්. ඒතරට මෙතන පේන්නේ අපිට React import කර ගන්න ඕනේ. ඒකින්ද මම මෙතනට ගිහලා React import කර ගන්නවා මේ විදිහට. එතකොට අපිට මේ විදිහට හදා ගන්න පුළුවන්. එතකොට අපිට මේක export කරන්න ඕනේ. ඒක නිසා මම මේක export default clock මේ විදිහට මම export කරගන්නවා. එතකොට අපි මේකේ අපිට ඕන කරන content එක රෙන්ඩර් කරන්න ඕන නම් ඒ අදාළ කරන content එක අපි එහෙම නැත්නම් JSX අපේ element එක ලියාගන්නේ මෙයාලගේ තියෙනවා render කියලා function එක. එතකොට render කියන function එකකින් ඔයාලට පුළුවන් return කරන්න ඔයාගේ JSX content එක. එතකොට මම මේ විදිහට මම මෙතන time is වගේ කියලා මෙහෙම එකක් මම දැනට තියෙනවා. අපේ text එක විදිහට බලා ගන්න. ඊට පස්සේ මට පුළුවන් මේ clock කියන එක මගේ app.js එකට import කරගන්න. මම මෙතන මගේ auto import දාලා තියෙන නිසා edit එකේ මම මෙතන කෙලින්ම clock කියන එක මේ විදිහට import කරගන්නවා. එතකොට මේ විදිහට clock කියන එක import වුණා. කළා මම මේක save කරොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙතන time is කියන එක display වෙනවා. අපිට component එක විතර පාවිච්චි කරන්න පුළුවන්. මම මගේ කලින් component එක පොඩ්ඩක් comment කරනවා. එතකොට අපිට අද කරන changes ටික මෙතනට clearly බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම යනවා මගේ clock component එකට ගිහිල්ලා දැන් මම අද කතා කරන්න හදන්නේ මොකද්ද life cycle සහ state. ඒක කොහොමද අපි component එකකට state එක maintain කරන්න කියන එක ගැන. එතකොට සාමාන්‍යයෙන් components type දෙකක් තියෙනවා. එකක් stateful component සහ stateless component කියන එක. stateful component එකකින් වෙන්නේ ඇත්තටම ඒ component එක ඇතුලේ අපිට state එක maintain කරන්න පුළුවන්. එතකොට මේ component එක ඇතුලේ මොනවද වෙන්න ඕන changes සහ යාට යාගේම logic එක කියන්සන් ගොඩක් වෙලාවට execute කරගන්න සහ data store කරගන්න දේවල් ගොඩක් වෙලාවට. එතකොට state එකක් කියලා කියන්නේ ඔයාගේ මොනවා හරි දෙයක් data object එකක් තියෙනවා. ඔයා ඒක store කරගෙන ඉන්නවා. එතකොට ඒක ඔයාට state එකක් විදිහට තියාගෙන ඒක stateful එකක් විදිහට ගන්න පුළුවන්. හැබැයි ගොඩක් වෙලාවට ඔයා stateless component එකක් නම් ඔයා ඒක ඇතුලේ ඒ component එක ඇතුලේ ඔයා state එක maintain කරන්නේ නැහැ. ඒ component එක ගොඩක් වෙලාවට survive වෙන්නේ එයාට හම්බෙන props වලින්. එතකොට props කියන දේ stateless ද stateful ද කියන එක මත depend වෙන්නේ නැහැ. props කියන එක ඔය component ಜಾති දෙකටම අපිට පාවිච්චි කරන්න පුළුවන්. හරි. අපි සාමාන්‍ය functional component එක මේ විදිහට හදාගත්තට පස්සේ එහෙම නැත්නම් class component එක අපි මේ විදිහට හදාගත්තට පස්සේ functional එක නෙමෙයි class component එක මේ විදිහට හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේකේ construct එක පාවිච්චි කරලා ඒ construct එකට අපිට ගන්න පුළුවන් අපේ props මේ විදිහට.
එතකොට ඔයාලට මතක ඇති අපි සාමාන්‍යයෙන් අපේ ෆන්ක්ෂනල් කොම්පොනන්ට් එක හදනකොට අපිට මෙන්න මෙතනදී තමයි අපි props කියන එක ගත්තේ. හැබැයි අපි class component එකක් හදනකොට අපිට පුළුවන් props කියන එක මෙහෙම construct එකට ගන්න. සාමාන්‍යයෙන් අපි class component එකක් හදනකොට මෙන්න මේ React අපි මේ extend කරගත්තනේ අපේ parent component එකේ ඉඳලා React ලගේ component එක. ඒක නිසා අපි ඇත්තටම අපේ super එකට අපි දෙන්න ඕනේ අපි මේ child component එකෙන් ගන්න props මොනවද කියන එක. ඒක අපි දීලා තියන්න ඕන. එතකොට අපි බලමු මොකද්ද මේ මෙයා මෙතන වලින් යද්දී නැතිද කියලා. useless constructor කියලා මෙයා දැනට පෙන්නන්නේ. මොකද හේතුව අපි මේ constructor එකේ කිසිම දෙයක් දැනට පාවිච්චි කරලා නැති නිසා. additional දේවල්. හරි. දැන් අපි බලමු කොහොමද state tag හදාගන්නේ කියලා. අපි සාමාන්‍ය state tag කියලා කියන්නේ මම කලින් කිව්වා වගේම අපිට මේකට මේ component එකට තියාගන්න පුළුවන් මොකක් හරි data object එකක් අපිට consider කරන්න පුළුවන් state tag කියලා. අපි සාමාන්‍ය state tag හදනකොට class component එක අපිට පුළුවන් මෙන්න මේ වගේ this.state කියලා දෙනවා. එතකොට this කියලා ගන්න ගොඩක් වෙලාවට මේ වෙලාවේදී this කියලා consider කරන්න අපේ මේ class එක. ඒ class එකේ state කියලා තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මේ this.props කියලා තියෙනවා. මේ විදිහට තියෙනවා. එතකොට මේ වගේ දේවල් අපිට හම්බෙන්නේ අදාළ කරන අපි extend කරපු අපේ React component එකෙන්. එතකොට අපි මේක ඇතුලේ this.state කියන එකට object එකක් pass කරොත් එහෙම අපිට පුළුවන් ඒක ඇතුලේ date කියන එක මම දැනට ගන්න string එකක් විදිහට මට මේ විදිහට කියන්න පුළුවන්. එතකොට අපි මේ define කරන මේ වෙලාවේදී අපි මේ state කියන එකට assign කරන object එක ඇතුලේ අපිට ඕන තරම් properties child properties තියෙන්න පුළුවන්. එතකොට ඒකට කිසිම restriction එකක් නැහැ. අපිට ඕන කරන විදිහට data model එක හදාගන්න පුළුවන්. data object එක හදාගන්න පුළුවන්. හැබැයි අපි මේක හදුවට පස්සේ අපිට construct එකේ ඇරෙන්න අපිට මෙන්න මේ වගේ කෙලින්ම this.state කියන එකට value එකක් assign කරන්න. ඒතර අපිට මේ විදිහට state එකක් ඉස්සෙල්ලාම හදාගන්න පුළුවන්. එතකොට මෙන්න මෙතනදී අපිට state variable එක print කරන්න ඕන නම් මට පුළුවන් මෙතන කෙලින්ම this.state .date කියන එක දාපුවම මට මේ විදිහට දාන්න. එතකොට මෙතන empty නිසා තාම මේක මේ විදිහට පෙන්නනවා. ඊට පස්සේ මම මේකෙදි මෙතනට මම පාවිච්චි කරනවා new date එක කියන එක මම date කියන එකක් විදිහට ගන්නවා. අරගෙන මම මෙතන දැන් date object එකක් විදිහට ගන්න වෙන්නේ මෙහෙම වුණොත් එතකොට පේනවාද මේක errors එනවා. හේතුව date object එකක් මෙයාට මෙතන print කරන්න බැරි නිසා මම මේක to iOS string කියන එකක් වගේ ගන්නම්. එතකොට full date එක වගේ time එක පේන නිසා. එතකොට මේ විදිහට පේන වෙදී time එක දැන් තියෙනවා. හරි. එතකොට දැන් මම මේකේ class component එක life cycle ගැන කතා කරොත් එහෙම දැන් මම අපි title එකෙත් අපි කතා කරන්නේ අපි title එකෙත් කිව්වේ states are life cycle එක ගැන කතා කරනවා කියන එක. එතකොට class එක life cycle methods තියෙනවා. ඒකත් තමයි component did mount. මේ ඔයාලට පේන විදිහ මෙතන ගොඩාක් life මෙන්න මේවට අපි කියන්නේ life cycle methods කියලා. මෙතන ඔයාලට පේන විදිහ component did catch, component did mount, component did update, component will unmount. ඊට පස්සේ තව තියෙනවා component will mount, component will receive props, component will update වගේ තියෙන life cycle methods තියෙනවා. නමුත් මෙන්න මේ විදිහට මේ තියෙන දේවල් දැන් ඇත්තටම පාවිච්චි වෙන්නේ නැහැ. ඒකයි මේක මේ line එකකින් මෙහෙම කැබිලා වගේ වලට පේන්නේ. ඒතර මෙන්න මේ දේවල් දැනට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒතර ගොඩක් වෙලාවට අපිට ඕන වෙන්නේ component did mount. එතකොට ගොඩක් වෙලාවට අපිට ඕන වෙන අනිත් එක තමයි component will unmount. අනිත් එක තමයි component did update. ඔය වගේ පිළිවෙලකට තමයි අපිට මේක ගොඩක් වෙලාවට ඕන වෙන්නේ. component did mount කියන life cycle method එක අපි පාවිච්චි කරන්නේ අපේ මේ component එක අදාළ කරන React DOM එක හරහා හරියටම අපේ application එක හරහා මේක mount වුණා කියන එකේදී තමයි මෙන්න මේ method එක call වෙන්නේ. එතන මම උදාහරණයක් විදිහට මෙතන මම console.log එකක් ගහුවොත් එහෙම mounted ඊළඟ මම text එකක් දාන්නම්කෝ. දාලා මම save කරනවා. දාලා මම මේ විදිහට ගන්නවා. මේකේ මම console එක open කරගන්නවා. හේතුව මම console එකක් දාපු හින්දා මේ විදිහට clear කරගන්න. දැන් මම මේක මෙහෙම save කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේක මම reload කරොත් එහෙම මේ විදිහට mounted කියලා වැටෙනවා. හරි. ඊට පස්සේ ඒ කියන්නේ අපේ component එක දැන් render වෙලා තියෙනවා. එතකොට mount වෙලා තියෙනවා. මම මේක comment කරොත් එහෙම වාට මම ආයෙ මේක reload කරලා පෙන්නුවොත් එහෙම දැන් ඒක වෙන්නේ නැහැ. මොකද හේතුව ඒ component එක mount වෙන්නේ නැහැ. අපි ඒක comment කරපු නිසා. මම මේක ආයෙ uncomment කරනවා. එතකොට ඔය විදිහට අපිට
ඒක මවුන්ට් වෙන බලා ගන්න පුළුවන්. එතකොට මම ආයෙත් මේකට ගියොත් එහෙම අපිට තව එකක් තමයි component did component will unmount. component එක unmount වෙන්න කලින් තාම component did unmount නෙමෙයි component will unmount. ඒ කියන්නේ component එක ගැලවෙන්න කලින් අපේ තියෙන DOM structure එකෙන් ඇත්තට මේවා attach කරලා තියෙන එකෙන් ගැලවෙන්න කලින් තමයි මෙයා call එක. එතකොට අපි මෙතන ගත්තොත් එහෙම මේ console log එක console.log කියලා will unmount කියලා මම මෙතන එකක් දාගන්න මේ විදිහට. හරි ඔය විදිහට තියෙනවා. අපි බලමු කොහොමද unmount එක අපිට print කරගන්න පුළුවන් කියලා. ඔයාලා දැන් මෙතනදී අපි component did component will unmount එකේදී මම print කරා will unmount කියලා. මේක ලියලා ඇත්තටම මෙතන මේ මම reload කරොත් එහෙම ඔයාලට පේනද මේ mounted කියලා එනවා. නමුත් ආයෙ මම reload කරනකොට unmount කියන එක print වෙන්නේ නැහැ. හේතුව තමයි මේ unmount කියන එක print වෙන්න කලින් page එක reload වෙනවා. ඒක නිසා. නමුත් මම මේක මේ විදිහට තියෙන ගමන්ම මම මේකේ පොඩි change එකක් වගේ කරලා ඉවරලා මම මේක refresh කියන්නේ නිකන් save කරන්නම්. එතකොට වෙන්නේ මුළු page එකම reload වෙන්නේ නැතුව hot reload එක විතරක් වෙනවා. ඒ කියන්නේ internally එයාගේ DOM structure එක update වෙනවා. මෙතන change එකක් වෙන හින්දා. එතකොට සමහර විට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙයා unmount වෙනවා කියන එක. මම මෙහෙම කළා මම මේක දැන් save කරනවා. එතකොට ඔයාලට වෙනවා right. ඔයාලට මෙතන display වෙනවා unmount උනා. මොකද හේතුව කලින් mount වෙලා තිබ්බේ. ඊට පස්සේ DOM එක අහපව එයා කියන්නේ structure එක render කරගෙන යනකොට ආපහු component එක මෙතනට mount වුණා. එතකොට ඒ වගේ මොකක් හරි change එකක් මෙතන කරොත් එහෙම ඔයාලට කරලා save කරොත් DOM එක render වෙනකොට ඔයාලට පේනවා මෙතන unmount වෙලා mount වෙනවා. ඒ කියන්නේ life cycle methods හරියට වැඩ කරනවා. ඒකින්ද අපිට ඒක ගැන ගැටලුවක් නැහැ. දැන් තියෙන දේ තමයි අපි බලන්න ඕනේ මෙන්න මේ වගේ දෙයක්. ඇයි අපිට ඇත්තට මේ වගේ දෙයක් ඕන වෙන්නේ කියන එක. අපි දන්නවා සාමාන්‍ය React application එකක් හදාගෙන යනකොට සාපි මොනවා හරි මේ state එක පාවිච්චි කරලා වගේ දේවල් කරනකොට අපේ component එකේ අපි ලියන දේවල් වල component එක mount වෙනකොට කරන්න ඕන දේවල් සහ component එක අපේ tree structure එකෙන් DOM එකෙන් ගැලවිලා යනකොට අපි මොනවද කරන්න ඕනේ? එහෙම නැත්නම් අපි ගොඩක් වෙලාවට අපි clean කරලා දාන්න ඕනේ. අපි මොනවා හරි memory use කරන දේවල් අපි implement කරලා තියෙනවා නම් ඒ දේවල් ටික අපි clean කරලා දාන්න. ඒක එතකොට අපිට unmount එක use කරන්න පුළුවන්. will unmount කියන life cycle method එක පාවිච්චි කරන්න පුළුවන්. අන්න ඒ වගේ වෙලාවකදී මේ අපිට ඕන කරන දේවල් ටික කියන්නේ component එක simply clear කරලා දාන්න, clean කරලා දාන්න. ඇතුලේ වෙන දේවල්, ඒ කියන්නේ memory use කරන වගේ දේවල් අපිට clean කරලා දාන්න. උදාහරණයක් විදිහට මට පුළුවන් සාමාන්‍ය timer එකක් වගේ මේකට හදලා ඔයාලට පෙන්නන්න. මම මේ this keyword එකටම assign කරනවා timer කියලා variable එකක්. මොකද timer කියලා මම මෙතනට ගන්න property එකක් විදිහට this එකටම assign කරනවා. එතකොට ඒක main කියන්නේ class එකේ තියෙන property එකක් විදිහට එයා register කරගන්න නිසා අපි මේ ගැන ඉස්සරහට ගොඩක් කතා කරමු. මේ JavaScript editions වලදී අතට මේ ගැන this keyword එක ගැන අපිට හොඳට කතා කරන්න පුළුවන්. ඔයාලට JavaScript video series එක බලුවා නම් ඔයාලට ඒක දැනගන්න පුළුවන්. මම මෙතනදී හදා ගන්න time එකක් කොහොමද set interval ඒ කියන්නේ interval එකකදී මේ trigger වෙන්න කියලා. ඊට පස්සේ මම මෙතන time එකක් දෙනවා තප්පරෙන් තප්පරේ run වෙන්න කියලා මේ interval එක. ඊට පස්සේ මම මේක ඇතුළේ දානවා tick කියලා function එකක්. දාලා මම මේ function එක මෙතන හදා ගන්නවා කොහොමද tick කියලා. මේ වගේ function එක මම හදා ගන්නවා. එතකොට ඔයාලට පේනවා ඇති දැන් මෙතන මෙයා පොඩක් array එකක් විදිහට පේනවා. හේතුව අපි මේ දැන් class component එක තමයි කරන්නේ. ඒක නිසා සාමාන්‍ය අපි මේ function පාවිච්චි මේ අදාළ ගන්න මේක ඇතුලේ තියෙන එකක් පාවිච්චි කරනවා. අපි this keyword එක use කරන්න ඕනේ. ඒක නිසා මම this.tick කියලා දාගන්න. එතකොට අපිට මේක කෙලින්ම මේක පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ දැන් මම මෙතන console.log එකක් දෙනවා. දෙන්නේ අපි හිතමු time is running මොකක් කියලා මම මොකක් හරි කියලා මම ටෙක්ස්ට් එකක් දෙනවා. ඒකට මම මේක මේවා කියන්නේ සේව් කරොත් එහෙම මට පේන්නේ නැති මෙතන ටයිමර් එක මේ විදිහට රන් වෙනවා. හැබැයි ඔයාලට පේන්නේ නැති ඒක රන් වෙන්නේ නිකන් 20 22 24 26 ඒ වගේ දෙකින් දෙකටනේ. එහෙම වෙන්න බෑනේ. මොකද අපිට අප්පෙන් තප්පෙන් දුන්නේ. ඒ මොකද හේතුව මම මේක hot reload කරනකොට මේ දෙපාරක් මේක register වෙලා තියෙනවා. ඒතර ඔයාලට පේන්නේ නැති අපේ මේ expected result එක නෙමෙයි මෙතන තියෙන. මම මේක reload කරොත් සමහර විට සම්පූර්ණයෙන්ම unmount වෙලා එනවා. හැබැයි ඒ අපිට පේනවා මේක දෙකින් දෙකට තමයි
වැඩ කරන්නේ. කියන්නේ මේක කෝල් වෙන විදිහ අවුලක් තියෙනවා. හරි. ඒ කියන්නේ කන්ස්ට්‍රක්ට් එක සමානලට දෙපාරක් කෝල් වෙනවා වෙන්න පුළුවන්. එතකොට ට්‍රිගර් එන්නේ. එතකොට අපි මේ වගේ දෙයක් ඔයාලට පේන්නේ නැති. එතකොට මේ වගේ දේවල් වලින් ඔයාලට පේනවා ඔයාගේ රියැක්ට් කම්පොනන්ට් එක ඔයා බලාපොරොත්තු වෙන විදිහට නෙමෙයි මේ වැඩ කරන්නේ. එතකොට මම මේක කට් කරලා අරගෙන මේ කොම්පොනන්ට් did mount එකට මම මේක දැම්මොත් එහෙම මට මොන වගේ රිසල්ට් එකක් බලා ගන්න පුළුවන් වෙයිද? එතකොට මම මේක රීලෝඩ් කරනවා. කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපි බලාපොරොත්තු වෙන විදිහටම මම මේක පොඩ්ඩක් zoom කරගන්නවා. උන විදිහටම 13 14 15 කියලා ඒ වගේ හරි විදිහටම වැඩ කරනවා. එතකොට hot reload ගැන පොඩ්ඩක් මේක නිකන් සේව් කරනකොට hot reload එකේදී මේක වෙනස් වෙන එක ගැන හිතන්න බෑ. සාමාන්‍ය රීෆ්‍රෙෂ් කරලා බැලුවට පස්සේ මේක හරියට වැඩ කරනවා. දැන් කලින් සිනාරියෝ එකේ අපි රීෆ්‍රෙෂ් කරත් හරියට වැඩ කරේ නැහැනේ. නමුත් දැන් මෙතනදී වැඩ කරන. එතකොට ඔයාලට පේනවා ඇති component did mount එක call උනේ mount වෙන වෙලාවේදී එකපාරයි. එතකොට අපි මෙන්න මේක අදාළ කරන අපේ timer instance එක හැදුනේ එක වෙලාවයි. ඒ කියන්නේ එක වතාවයි. ඒක නිසා මේ timer කියන එකේදී මේකට multiple times මේ කියන්නේ multiple instance වලින් call වෙන්නේ නැහැ. එකකින් තමයි call වෙන්නේ. ඒක නිසා අපිට අපේ expected result එක මෙතන හරි විදිහටම තියෙනවා. හරි. දැන් අපි දැන් මම යනවා මෙතනට ගිහිල්ලා වෙලා මම මෙතන මොකක් හරි state එකක් පොඩි වෙනසක් කරනවා. කරලා මම save කරනවා. එතකොට ඒක කරාට පස්සේ ඒක කරලා සහ මම මෙතනත් මේක කමෙන්ට් කරලා දානවා. කරලා මම මේ විදිහට දානවා. එතකොට ඔයාලට පේනවා ඇති දැන් ටයිමර් එක ඇත්තටම මෙතන නැහැ. කියන්නේ මේ කියන වෙලාවේදී ටයිම් එක මම දැන් කමෙන්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේක ඇතුලේ එක්සිකියුට් වෙන්න විදියක් නැහැ දැන්. හරිද? නමුත් ඔයාලට පේනවා ඇති ටයිම් එක තාම රන් වෙනවා. හේතුව මොකද්ද? හේතුව තමයි ටයිම් එක ගලවලා දාන්න කියලා. එහෙම නැත්නම් ටයිම් එක ක්ලියර් කරලා දාන්න කියලා අපි කියලා නැහැ කොම්පොනන්ට් එක අන්මවුන්ට් වෙන වෙලාවට. මේ වෙලාවේදී කොම්පොනන්ට් එක දැන් අන්මවුන්ට් උනේ. ඔයාලට පේන්නේ නැති will unmount කියන කෝල් වුණා. නමුත් ටයිම් එක රන් වෙනවා. හේතුව තමයි JavaScript වැඩ කරන ඇත්තටම මේ set interval වගේ කියන දේවල් වැඩ කරන විදියක් තියෙනවා. මේ දේවල් ගැන ඔයාලට JavaScript කියන වීඩියෝ සීරීස් එකේ event loop කියන වීඩියෝ එකේදී ඔයාලට බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම කොහොමද මේ වැඩ කරන්නේ කියන එක ගැන. නමුත් ඔයාලට දල අදහසක් ඇති කොහොමද ඉන්ටර්වල් එකක් වැඩ කරන්නේ කියලා. ඔයාලට පේනවා ඇති මෙහෙම හදාගත්ත ඉන්ටර්වල් එකක් බෑග්ග්‍රවුන්ඩ් එකේ වැඩ කරනවා. නමුත් ඒක අපි මෙතනදී පාවිච්චි කරන්නේ නැහැ මේ වෙලාවට. හැබැයි ඒක කලින් මවුන්ට් උන එකක් දැන් දිගටම වැඩ කරනවා. එතකොට මේ වගේ වෙලාවකදීත් අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් රිසල්ට් එක නෙමෙයි මේක. ඒක නිසා මේ වගේ දෙයක් අපි කොහොමද ඇත්තටම හදාගන්නේ? ඔයාලට පුළුවන් මෙන්න මේ කියන will unmount කියන එක පාවිච්චි කරන life cycle method එක ඔක් කරන්න. එතකොට අපි දන්නවා සාමාන්‍යයෙන් අපි හදන ඉන්ටර්වල් එකක් ක්ලියර් කරන්න නම් ක්ලියර් ඉන්ටර්වල් කියන JavaScript වල මෙතෙන්ට අපිට කතා කරන්න පුළුවන්. කළා අපිට මෙතෙන්ට දෙන්න පුළුවන් අපේ ටයිම් එක. අපි දැන් ටයිම් එකක් හදාගත්ත නිසා අපිට මේක මෙතෙන්ට දෙන්න පුළුවන්. දීලා මම දැන් මේක මේ විදිහට සේව් කරනවා. හරිද? ඊට පස්සේ දැන් අපේ කලින් අර හදනකොට හදාගත්ත ටයිමර් එක තියෙන නිසා දැන් මේ රෙජිස්ටර් වෙන ටයිම් එක නෙමෙයි මෙතෙන්ට එන්නේ අන්මවුන්ට් එන්න. එතකොට ඒක නිසා ඔයාට තාමත් මේක රන් වෙනවා වගේ පෙනෙයි. නමුත් මේක මම රීලෝඩ් කරාට පස්සේ දැන් ඔයාලට පේන ටයිම් එක නැහැ. ඊට පස්සේ මම මේක ආපහු enable කරනවා. ඊට පස්සේ ඔයාලට පේන ටයිම් එක රන් වෙනවා. ඊට පස්සේ දැන් මම මෙතන ගිහලා මොකක් හරි state update එකක් වගේ කරනවා. හේතුව අපේ අර hot reload කරලා අපේ component එක mount වෙනවා unmount වෙනවා වගේ කියන scenario එක බලා ගන්න ඕන නිසා මම මෙතන පොඩ්ඩක් state එක update කරලා මම මෙතන save කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති දැන් ටයිම් එක කිසි ගැටලුවක් නැහැ. හේතුව ටයිම් එක මෙතනින් මේ තියෙන කලින් ගන්න ඕන එක දැන් මෙතන පේන්නේ ආපහු සාමාන්‍ය විදිහට 13 14 15 ඒ වගේ පිළිවෙලකට රන් වෙනවා. දැන් මම මෙතනින් මේක අයින් කරනවා මේ විදිහට කමෙන්ට් කරලා සේව් කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ ටයිම් එක මෙතන තවදුරටත් වැඩ කරන්නේ නැහැ. හේතුව ඒක මෙතනදී කෙලින් මෙයා unmount වෙනකොටම ක්ලියර් කරලා දැම්මා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ class component එකක life cycle methods පාවිච්චි කරලා අපිට අපේ component එකේ behaviors එක එහෙම නැත්නම් අපේ component එකේ තියෙන logic එහෙම නැත්නම් state maintain කරනකොට අපිට හරි විදිහටම handle කරන්න පුළුවන් මෙන්න මේකෙන් life cycle පාවිච්චි කරලා. එතකොට මට දැන් අනිත් දේ තමයි මට ඔයාලට කියලා දෙනවා. දැන් මම මේ console එක පාවිච්චි කරලානේ මේ දේ ඔයාලට පෙන්වන්නේ. එතකොට මම මෙහෙම දෙයක් කරනවා. මොකද්ද? මෙතනදී මම මේක පොඩ්ඩක් close කරලා ගන්න. දාලා ඊට පස්සේ මේ දැන් මෙතන මම console log එකනේ දාලා තියෙන්නේ.
ඒක නිසා මම මේක අයින් කරලා අපිට පුළුවන් මෙන්න මේ ස්ටේට් එකක් මොඩිෆයි කරන්න. ඒ කියන්නේ අපි ඇතුලේ ක්ලාස් එකක් ඇතුලේ තියෙන ස්ටේට් එක මේන්ටේන් කරන්න පුළුවන් අදාළ කරන වැලියුස් අනුව එයාව මොඩිෆයි කරලා අපිට ඕන දේවල් ටික ආපහු අපේ එලිමන්ට් එක රෙන්ඩර් කරගන්න විදිහට හදාගන්න පුළුවන්. ඒක කරනවා නම් අපි පාවිච්චි කරන්න ඕන විදිහ තමයි දැන් ස්ටේට් එක මෙන්න මේ date කියන variable එක අපි අප්ඩේට් කරන්න ඕන නම් මේ date variable එක අපි සාමාන්‍යයෙන් වලට පුළුවන් දැන් state.date කියන එකෙන් පුළුවන් අපිට ඇත්තටම access කරන්න. හැබැයි මේක සමානයි new date කියලා අපේ new date එක මෙන්න මේ විදිහට දෙන එක හොඳ ප්‍රැක්ටිස් එකක් නෙමෙයි. මේක React documentation එකට මොනවද කියලා ඔබ බලා ගන්න පුළුවන්. ඒක recommend කරන්නේ නැහැ. මෙතෙන්ට මම cursor එක ගෙනවා. එතකොට පේනවා මෙතන තියෙනවා do not mutate state directly. use set state කියලා මෙයා මේ editor එකෙන් කියලා තියෙනවා. එතකොට මේක mutate කරන්න එපා කියලා කියන්නේ directly. එතකොට අපිට පුළුවන් set state කියන method එක පාවිච්චි කරලා මේක කියන වැඩේ කරන්න. කොහොමද ඒක කරන්නේ? අපිට පුළුවන් මේකේ තියෙනවා set state කියලා මෙන්න මේ වගේ method එක. ඒකෙදි අපිට පුළුවන් අදාළ කරන modify කරන state එක මෙන්න මේ විදිහට අපිට දෙන්න. date එක මොකක්ද new date අලුත් date එකක් විදිහට මේ විදිහට කරන්න කියලා මම කියනවා. හරිද? එතකොට මම මේක මේ විදිහට මෙහෙම save කරනවා. හරි මෙහෙම save කරාට පස්සේ අපේ මේ time එක දැන් update වෙන්න ඕනේ. දැන් මෙතන print වෙන්නේ නැහැ හේතුව අපි මේ page එකේ මේක comment කරලා තියෙන මම මේක enable කරනවා. කරලා මම මෙතන ගිහලා ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති දැන් time එක හරියටම update වෙනවා. තප්පරේ time එක යනවා. ඒතරට පේන ඇති මේ ස්ටේට් එක ගානට දැන් අප්ඩේට් වෙලා ස්ටේට් එක අනුව මේක රීඑන්ඩ් වෙලා ඒ කියන්නේ DOM එකට මේක ඇටච් වෙලා ගානට මෙතනදී අපිට ටයිම් එක හරි විදිහට පෙන්නනවා. ඒතරට ටයිමර් එක මේ විදිහට හදා ගන්න පුළුවන්. මේක මම රීලෝඩ් කරා හෝ එයා කම්පොනන්ට් එක ඩිමවුන්ට් අන්මවුන්ට් වුණා වගේ කියන දේවල් නිසා මේකේ බිහේවියර් එක වෙනස් වෙන්නේ නැහැ. ඔයා මේක හරි විදිහටම ලියලා තියෙන නිසා. ඒතකොට මේව තමයි සාමාන්‍යයෙන් අපි ස්ටේට් එකක් අපි හදාගන්න ඉනිෂියල් ස්ටේට් එක හදාගන්න මේ විදිහට මේකට වලට මල්ටිපල් ප්‍රොපර්ටිස් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතමු name මේ වගේ ඒ කියන්නේ date එකත් එක්ක name එක මේ වගේව තියෙන්න පුළුවන්. එතකොට ඊට අමතරව අපි සාමාන්‍යයෙන් state එකක් update කරනවා නම් අපිට update කරන state එක අපිට මේ වගේ දාගන්න පුළුවන්. දැන් මම මෙතන මම වගේ අනිත් state එකත් මම ඔයාලට දාලා පෙන්නන්නම්. එතකොට ඔයාලට මේකේ වෙනස පොඩ්ඩක් අඳුර ගන්න පුළුවන් වෙන නිසා මම මේ div එක ඇතුලේ තව div එකක් හදා ගන්නවා මේ විදිහට. එතකොට මේක ඇතුළෙම තව මම div එකක් හදා ගන්නවා. this.say.name කියන එක. කියලා මේ විදිහට මම තියෙනවා. ඒතරට පේන ඇති name එක රන්දි කියලා වෙනවා. time එක මේක කියලා මේ විදිහට මෙතන මේ අදාළ කරන time එක update වෙවි තියෙනවා. ඒතරට පේනවා ඇති මෙතනදී රන්දික කියන එක මම change කරන්නේ නැහැ මේ tick එක වැඩ කරන වෙලාවට. කියන්නේ තප්පරෙන් තප්පරේ රන්දික කියන එක update කරන්නේ මම update කරන්නේ date කියන එක විතරයි. ඒතර සාමාන්‍ය set state කියන එක වැඩ කරන්නේ අපි මෙතනට දෙන property එක මොකද්ද? අන්න එයාව completely replace කරලා දානවා new value එකෙන්. හැබැයි අපේ state එකේ තියෙන අනිත් values වලට කිසිම damage එකක් කරන්නේ නැතුව ඉන්න. එතකොට ඔහොම තමයි සාමාන්‍යයෙන් React state වැඩ කරන්නේ. එතකොට අනිත් දේ තමයි ඔයාලා දැනගන්න ඕන දේ අපි මෙහෙම state variable පාවිච්චි කරනකොට React ලා සාමාන්‍ය මේ විදිහට අපි state එක update කරනකොට ගොඩක් වෙලාවට ඔයාලගේ තියෙන්න පුළුවන් state variable ගොඩක් තියෙන්න පුළුවන් කියන ඔයාගේ application එකේ. එතකොට අපි සාමාන්‍යයෙන් මේ React ලා virtual DOM එක අපි කතා කරා virtual DOM කියන්නේ මොකක්ද කියලා. අපි ලියන logic අපේ virtual DOM එකට bind කියන්නේ අපි render එයා අදාළ කරන එයාගේ තියෙන reconciliation process එක හරහා එයා ආපහු මේ render කරගෙන යනකොට එහෙම නැත්නම් attach කරගෙන යනකොට state ගොඩක් තියෙන්න පුළුවන් ඒ වෙලාවේදී modify වෙන. දැන් අපි මෙතනදී කතා කරන්නේ එක state එකක් විතරයි මොකද අපි දැන් පාවිච්චි කරන්නේ එක state එකක් විතරයි. නමුත් multiple state තියෙන්න පුළුවන් ආගේ program එක complex වෙන. එතකොට එක වෙලාවකට ඔය re-render කරන process එක නැත්නම් reconciliation process එක යා execute කරගෙන යනකොට multiple state තියෙන්න පුළුවන්. එතකොට මේ multiple state තියෙන නිසා එයා සාමාන්‍යයෙන් මේ state variable එකක් DOM එකට හරියටම bind කරනවා කියන එක asynchronous process එක තමයි වෙන්නේ. මේ කියන්නේ ඒක synchronous process එක නෙමෙයි. කියන්නේ ගොඩක් වෙලාවට මේ state එක set කරාට පස්සේ තමයි ඔයාගේ ඊළඟට set කරන state එක set වෙන්නේ කියන එක ඔයාලට හරියටම කියන්න බෑ. මොකද හේතුව සමහරවිට පහලින් set කරන state එකක් set වෙලා ඊට පස්සේ මේ state එක set වෙනවා වෙන්න පුළුවන්. මොකද හේතුව
එයාට ඒ කියන්නේ රීකන්සිලියේෂන් ප්‍රොසෙස් එක හරි නැත්නම් එයාගේ ට්‍රී ඩොම් ඒ කියන්නේ අදාළ කරන වර්චුවල් ඩොම් එක එයා අප්ඩේට් කරගෙන යනකොට අදාළ කරන කම්පෙන්සන් කරලා අප්ඩේට් කරලා යනකොට එයාට ඒ වෙලාවේදී කරන්න පුළුවන් ෆාස්ට්ම ඔපරේෂන් එක තමයි එක්සිකියුට් කරන්නේ. එතකොට ඉක්මනින්ම කරන්න පුළුවන් වැඩේ එයා කරනවා. ඒක ඇත්තට මෙහෙම වෙන්න හේතුව තමයි රියැක්ට්ලා performance increase කරන්න ඕන නිසා එයාලා ඒ කියන විදිහට එක්සිකියුට් කරගෙන යනවා. එතකොට එයාලා කන්සිඩර් කරන්නේ නැහැ ඉස්සෙල්ලාම හම්බෙන set state method එක මොකද්ද පස්සේ හම්බෙන්නේ මොකද්ද කියන එක. set state කියන එකක් එක්සිකියුට් කරන්න ඕන කරන තැනක logic එක define වෙලා තිබිලා ඒක එයාට අදාළ කරන DOM එකට attach කරන්න ඕන නම් update එක එයාලා state එක සේරම ගන්නවා අරගෙන asynchronously update කරනවා. එතකොට ඒක පිළිවෙලක් නැහැ. මොකක් හරි එකක් ඒ වෙලාවට අප්ඩේට් වෙන්න පුළුවන්. හැබැයි සේරම ටික ඇප්ලයි වෙනවා. නමුත් ඒක වෙන්නේ මොන පිළිවෙලටද කියන එක ඔයාලට සමහරවිට ගැරන්ටි කරන්න අමාරුයි. එතකොට මට ඔන්න ඔය කියන දේවල් ටික තමයි මට ඔයාලට කියලා දෙන්න ඕන උනේ මේ වීඩියෝ එකේදී. එතකොට අපි මේ ගැන තවත් ඉස්සරහට කතා කරමු. දැන් මම හිතනවා ඔයාලට life cycle method සහ React වල තියෙන state ගැන ඔයාලට හොඳ idea එකක් ඇති. මේ වීඩියෝ එකේදී ඔයාලා හොඳ idea එකක් ගන්න tie ගැන. ඔයාලා හිතනවා නම් මේ දේ වැදගත් වේවි කියලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක අනිත් අයට share කරන්න. ඔයා තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. notification bell icon එක click කරලා තියාගන්න. අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. ඔයාලට සුබ දවසක්.